රොසෙල් ටයිල් බාත් වැස උපංග වෙනුවෙන් 30%ක් දක්වා වට්ටම්. සෞඛ්‍ය ගනුදෙනුවට සම්බන්ධ සැකකරුවෙක් රටින් පැනලා ආන්දෝලනයට ලක් වූ ඉමුනෝග්ලොබියුලින් ඖෂධ ගනුදෙනුව සම්බන්ධයෙන් විදේශ ගමන් තහනමක් පනවා තිබූ පුද්ගලයෙක් මෙරටින් පලා ගොස් ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී වසන්ත යාපා බණ්ඩාර මහතා පාර්ලිමේන්තුවේ කළ ප්‍රකාශයක් තමයි ඒ ආකාරයෙන් වාර්තා කරන්නේ. අරුණපුවත්පතේ ඇතුළු පිටුව වාර්තා කරන අද දවසේදී තවත් මේ වැදගත් ප්‍රවෘත්තියක් වෛද්‍ය සැපයුම් අංශයේ කල් ඉක්ුත් වෙන්න ඔන්න මෙන්න ඖෂධ හතක් තියෙනවා කියලා කැස්ස සිරප් වර්ග වගේම ආසාදන සඳහා භාවිත කරන ඒ විතරක් නෙමෙයි වේදනානාශක ඖෂධ ඇතුළු ඖෂධ වර්ග 7ක් වෛද්‍ය සැපයීම් අංශයේ ගබඩාවල එක්රැස් වෙලා කාලීකුත් වීමේ අවදානමක් මතුවලා තිනවා කියලා වෛද්‍ය සැපයීම් අංශය සීල රෝහල් වලට දැනුම් දීලා තිනවා. දැන් පසුගිය වසරේ සහ මේ වසරේ ඇස්තමේන්තු ගත කළ ප්‍රමාණයට වඩා අඩු ප්‍රමාණයක් රෝහල් වල භාවිත කර ඇති බවට තමයි ඇස්තමේන්තු ලැයිස්තු නිරීක්ෂණය කිරීමේදී පෙනී ගොස් ඇති බවට වාර්තා වෙන්නේ.